අයබෝවන් අදත් මගේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද නම් මගේ වීඩියෝ එකක් බලන්නේ pregnancy related videos day to day life එකේ මම මොනවද කරන්නේ කියලා බලන්න මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. හරි. එහෙනම් අපි බලමු මම අද මොනවද ඔයගොල්ලොත් එක්ක share කරගන්න යන්නේ කියලා. ඉතින් ගොඩාක් අලුත් අම්මලාට තියෙන ප්‍රශ්නයක් තමයි බබා නිදා ගන්න කියන එක. රැට නිදා ගන්න, රෑ 2-3 වෙනකන් ඇහැරිලා ඉන්නවා. එතකොට අම්මට නිදා ගන්නත් බෑ හරි මහන්සි. ඉතින් ඔය වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඉතින් මමත් ෆස්ට් ටයිම් මම කෙනෙක් විදියට සහ ඔයගොල්ලෝ මගේ YouTube videos බලනවනම් දන්නවා මම ලංකාවෙන් පිට ඉන්නේ. ඉතින් මම හස්බන්ඩ් විතරයි දේවල් තනියම කරගන්නේ. කිසිම දෙයක් ගණන් හිටියේ නැති කෙනෙක් විදියට මම මොනවද කරේ සහ මම මගේ බබාට කරන දේවල් තමයි ඔයාලත් එක්ක share කරගන්නේ. ඉතින් අපි බලමු අද කොහොමද බබෙක් නිදි කරවන්න බබා නිදා ගන්න පැය ගාන දිග වෙන්න සහ ඉක්මනින් නිදා ගන්න මම මොනවාද කරපු ක්‍රම කියලා. මම ගොඩාක් දේවල් කරා. හැබැයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ක්‍රම දෙකක් විතරයි. මොකද නැත්තම් ගොඩාක් දිග වෙන නිසා වීඩියෝ එක. හරි. ඉතින් white noise. මොකද්ද මේ white noise කියන්නේ? ගොඩක් අය අහලා තියෙන අම්මලා ඉන්නත් පුළුවන්, අහලා නැති කෙනෙක් ඉන්නත් පුළුවන්. white noise කියන්නේ බබා අපේ womb එකේ ඉන්නකොට බබාගේ environment එකේ බබාට ඇහෙන ශබ්ද. ඒ කියන්නේ අම්මගේ womb එකේ ඉන්නකොට බබාට ඇහෙන්නේ හරියට වතුර ගලන සද්දේ, එහෙම නැත්නම් hair dryer එකක සද්දේ, vacuum cleaner එකක සද්දේ, ඔය වගේ එක දිගට constantly යන ශබ්ද තමයි බබාට ඇහෙන්නේ. ඉතින් ඒක තමයි අපේ අම්මලා, අපේ ආච්චි අම්මලා ඒගොල්ලෝ අර කියලා බබාට මේ නලවන්න කරන්නේ. ඒකත් අර කියලා යනකොට එක දිගට යන ශබ්දයක්නේ. ඉතින් ඒ වගේ ශබ්දවලට තමයි white noise කියන්නේ. ඉතින් අපිට ගෙදර නම් white noise වලට උදාහරණ තමයි fan එකක සද්දේ, vacuum cleaner එකක සද්දේ, hair dryer එකක සද්දේ, kettle එකක සද්දේ, ඔය වගේ ඒ දේවල් තමයි white noise වලට අපි ගෙදරදී අපිට අහන්න හම් වෙන උදාහරණ. හැබැයි කිසිම කෙනෙක්ට මේ දේවල් මේ දාලා බබාව නිදි කරවන්න අපිට ඕවා දාලා තියන්න බෑනේ පැය ගාණක්. ඉතින් ඒ නිසා ඕගලන්ට කරන්න පුළුවන් white noise free apps තියෙනවා. ඉතින් Play Store එකේ හරි එහෙම නැත්නම් Google මොනවාද අපි iPhone එකක් වුණත් තියෙන, එහෙම නැත්නම් අනිත් ෆෝන් එකක් වුණත් තියෙන. ඕගලන්ට ඒ තමන්ගේ Google Store එකේ එහෙම නැත්නම් Play Store එකෙන් ඕගලන්ට download කරගන්න පුළුවන්. මම පොඩි කීපයක් මෙතන දාන්නම්. හැබැයි ඉතින් ඕගලන්ට ගොඩාක් දේවල් search කරාම white noise apps ඕන තරම් තියෙයි. ඉතින් free app එකක් download කරගෙන ඔයාලට ඒක බබා වෙනුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඕන තරම් YouTube එකේ තියෙනවා white noise for babies කියලා search කරන්න. එතකොට ඔයගලන්ට ඕන තරම් white noise එයි, vacuum cleaners වල සද්ද, එතකොට fan වල සද්ද, ඔය වගේ ගොඩාක් දේවල් එනවා. ඉතින් ඒ දේවල් ඔයගලන්ට ඒ විදිහට download කරලා හරි නැත්නම් YouTube වීඩියෝ එකක් හරි දාලා බබා වෙනුවෙන් ඔයාට ඒක දාන්න පුළුවන්. ඉතින් කොහොමද මේක කරන්නේ? බබා ඔයා තියන්නේ ඇඳක වෙන්න පුළුවන්, කොට් එකක වෙන්න පුළුවන්. හැබැයි කොයි වෙලේවත් බබාගේ ඔළුව ළඟවත් කොට් එක ළඟවත් මේක තියන්න එපා. මොකද බබාගේ ඔළුවට බ්‍රේන් එකට මොබයිල් එකේ තියෙන networks වලින් යන waves signals යන්න හොඳ නැහැ අපි දන්නවා. ඒ නිසා අඩුම ගානේ අඩි 7ක්වත් දුරින් තමයි මේ play වෙන මොබයිල් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ white noise machine එකක් වෙන්න පුළුවන් තියන්න ඕනේ ඕගොල්ලෝ. ඉතින් ඒ නිසා ළඟ කොයි වෙලේවත් තියන්න එපා. එහෙම ඈතින් තියලා ඕගොල්ලෝ ඒ විදියට බබාට පාවිච්චි කරන්න. එතකොට තව අපි කතා කරනවා නම් මේ white noise එක හැම වෙලේම දාන්න, රෑ පුරාම දාන්න හොඳයිද කියලා අහනවා. නැහැ. ඉතින් රෑ පුරාමවත් මුළු දවස පුරාමවත් white noise එක දාලා තියන්න එපා. බබාට මේ එළියේ කුරුල්ලෝ කෑ ගහන සද්ද, එතකොට ගෙදර සාමාන්‍ය එදිනදා ජීවිතේ වෙන ශබ්දවලට බබාව හුරු කරන්න ඕනේ. ඒ දේවල් වලට යා රියැක්ට් කරන්නේ හැම ඕගොල්ලෝ ඒ දේවල් උත් බබාට ඇහෙන්න දුන්නොත්. ඒ නිසා බබාව කොයි වෙලේවත් හැම තිස්සෙම white noise දාලා තියන්න එපා. බබාව නිදි කරවන්න ඕන වෙලාවට, settle වෙන්නේ නැති වෙලාවට බබාව නිදි කරවන්න, settle කරන්න white noise එක දාලා තියන්න, රැට දාලා තියන්න ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි ගොඩක් අය අහනවා බබාට මේ white noise එක හොඳයිද කියලා. නරකක් තියනවද? මේකේ මොන හරි side effects තියනවද? නැහැ.
හොඳක් නම් තියෙනවා. ඒ දේ ගැන තමයි මම කතා කරන්න යන්නේ. බබාගේ brain development එකට සහ language development එකට සහ බබාගේ hearing වලට. ඒ කියන්නේ බබාගේ ඇසීම සම්බන්ධයෙන් එතකොට බබාගේ භාෂාව කතා කරන වර්ධනය වෙන්න ඒ දේවල් වලට සහ මොලේ වර්ධනයට මේ white noise එක ඕගොල්ලන්ට ඉතාමත් හොඳ දෙයක් බබා වෙනුවෙන් කරන්න පුළුවන්. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ මේක කරාට. එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මේ දේවල් අපි මේ ලෝකේ recommend කරන්නේ නැහැ මේ pediatrician ලා midwife ලා. ඕගොල්ලෝ දන්නවා මම මගේ midwife කියන දේවල් තමයි ලංකාවේ නෝලත් එක්ක share කරගන්න දන්නේ නැති අය ඉන්නවා නම් කියලා. ඉතින් ඒ නිසා මම කවදාවත් අපි අම්මලා කවදාවත් අපේ බබෙක්ට නරක දෙයක් කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම මේ දේවල් මගේ බබාට කරනවා. ඒ නිසා තමයි ඔයගලන්ට මම මේ දේවල් ෂෙයා කරගන්නේ. සහ ඔයාලට පේනවා ඇති වීඩියෝ එකේ මුලිනුත් මගේ බබා කොහොමද ඒකට රියැක්ට් කරලා සෙටල් වෙලා ඉන්නේ. සහ බබා ගෙනාව මුල්ම දවසේ නම් මම මේ දේවල් පාවිච්චි කරා. එයා ඒ විදිහට හරි ලස්සනට හොඳ බබෙක් විදිහට හැපි බේබි කෙනෙක් විදිහට හැදිලා ඉන්නවා. විශේෂයෙන් මම මේ තනියම දේවල් කරගන්නකොට මම බෞද්ධ කෙනෙක්. ඉතින් මොකක් හරි පිනක් නිසා මට ඒ විදිහට දේවල් උනා සහ ඔයගොල්ලොත් එක්කත් ෂෙයා කරගන්න පොඩි වෙලාවකුත් වීඩියෝස් කරන්නත් මට හම්බෙලා තියෙනවා. ඉතින් මේ white noise එකේ වාසි සහ අවාසි මොනවද කියලා අපි කියනවා නම් වාසි තමයි ගෙදර මේ තියෙන වෙන ශබ්ද බබාට ඇහෙන්නේ නැතුව යනවා white noise එක දාලා තියෙනකොට. ඉතින් ඒ නිසා බබා white noise එකට ඉක්මනට රියැක්ට් කරලා ගොඩක් දිගට සහ ඉක්මනින් නිදා ගන්න පෙළඹෙනවා. ඉතින් ඒක එක වාසියක්. ඒ වගේම අවාසි ගැන කතා කරනවා නම් බබා සමහරලාට white noise වලටම හුරු වෙන්න පුළුවන්. ඒ නිසා තමයි මම කිව්වේ හැම වෙලේම මුළු දවස පුරාමවත් එහෙම දාලා තියන්න එපා කියලා. නැත්නම් ඒකටම dependent baby කෙනෙක් වෙනවා white noise වලට. ඒ වගේම තවත් අවාසියක් තමයි සමහර බබාලා white noise වලට react කරන්නේ නැහැ සහ settle වෙන්නේ නැහැ. ඉතින් ඒකට නම් එක එක බබාලගේ විදිය. හැබැයි 80%ක්ම බබාලා මේකට react කරනවා, settle වෙනවා. හරි ප්‍රයෝජනවත් වෙනවා අම්මලාට. ඒ වගේම තමයි ගොඩක් අම්මලා අහනවා කොහොමද මේ white noise වලට බබාලා හුරු වෙන්නේ කියලා. ඉතින් මම කලින් කිව්වා වගේ බබා මාස 9ක් අපේ වූම් එක ඇතුලේ ඉඳලා ඇවිල්ලා මේ අපේ ලෝකෙට ආවට පස්සේ ඒගොල්ලන්ට මේ එළියෙන් එන ශබ්ද සහ ඒ හැමදේටම හුරු වෙන්න කාලය යනවා. ඉතින් ඒ නිසා තමයි කියන්නේ මේ white noise පාවිච්චි කරන්න. ඒතකොට බබාට තවමත් එයා වූම් එකේ ඉන්නවා කියලා වගේ ෆීලිං එකක් තමයි දැනෙන්නේ. ඒ වගේම මම තවත් ටිප් එකක් කිව්වා බබාව නිදි කරවන්න. ඒක තමයි ස්වොඩ්ලින්. ස්වොඩ්ලින් කියන්නේ ඔයගොල්ලෝ දන්නවා බබාව ඔතනවා රැප් කරනවා වගේ. බබාව හරියට මේ මොකක් හරි අපි හිතමු ස්වොඩ්ලින් බ්ලැන්කට් එකක් නැත්නම් ලොකු මැටීරියල් එකක් තියෙන බ්ලැන්කට් එකක් වල ගන්න. අරගෙන බබාව ඒකේ හොඳට අත් දෙකයි ඔක්කොම මේ මෙතනින් උඩ විතරක් එක්ස්පෝස් වෙන විදියට එළියට අනිත් දේවල් ඔතලා දානවා. මම මෙතන ෆොටෝ එකක් දානවා කොහොමද ඒක කරන්නේ කියලා. සමහරට ස්ලීපින් බෑග් එකක් යූස් කරන්න පුළුවන්. මම නම් මේ රටේ ඉන්න නිසා වින්ටර් එකේ වගේ නිසා ස්ලීපින් බෑග් තමයි මේ දවස්වල යූස් කරන්නේ. මම ඒකත් ෆොටෝ එකක් දාන්නම් බබා කොහොමද ස්ලීපින් බෑග් එකේ ඉන්නේ කියලා. අනිත් එක පොඩි මිත්‍යා මතයක් තියෙනවා මේ ස්වොඩ්ලින් හොඳ නැහැ බබාව මෙහෙම මේ ඔතන්න හොඳ නෑ කියලා. එහෙම නැහැ. බබා ඉන්නේ අපේ වූම් එකේ හරි චූටියට ගුලි වෙලානේ. ඉතින් ඒ නිසා ස්වොඩ්ලින් කරන තරමට බබාට හොඳයි. මොකද එයා කැමති උණුසුමට අර ගුලි වෙලා වගේ ඉන්න. ඒ නිසා මේ ෆොටෝ එකේ පේන විදියට ඔයගොල්ලෝ ස්වොඩ්ල් කරන්න ඒ බබාව. ඒක බබාට එකපාරට අර මෙහෙම ගැස්සෙනවානේ බබාලා නිදාගෙන ඉන්නකොට. එහෙම වෙන්නේ නැහැ ස්වොඩ්ල් කරනකොට. ඉතින් දිගට හොඳ නිින්දක් ඔයාටත් හම්බෙයි බබාටත් හම්බෙයි. ඉතින් ඒකත් කරලා බලන්න. අනිත් එක තමයි බබාලා මේ අත්පය දිගෑරලා පටන් ගන්න චුට්ටක් ඇක්ටිව් මොබයිල් වෙන්න ටික කාලෙකින් පස්සේ. ඉතින් පළවෙනි දවස් ටිකේ ඔයගොල්ලෝ ස්වොඩ්ල් කරා කියලා බබාට කිසිම අසාධාරණයක් කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා දුක් වෙන්න දෙයක් නැහැ. අනේ බබාව හිර කරලා තියෙනවා. එහෙම කිසිම දෙයක් නැහැ. ඔයාට ඒක කරන්න පුළුවන්. ටික කාලයක් යනකොට බබා මෙහෙම අතපය දිගාරිනකොට ඔයාට පුළුවන් අත් දෙක එළියට දාලා ස්වොඩ්ල් කරන්න. ඉතින් ඒ විදිහට ඒ දේවලුත් කරන්න. ඒ ටිප්ස් දෙක තමයි අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ. ඉතින් කවුරු හරි කෙනෙක් ඒ දේවල් දැනගෙන හිටියේ නැත්නම් නිදා ගන්න එක හරි අමාරු දෙයක් වෙලා තිබුණා නම් මේ දේවල් කරලා බලන්න. මම හිතනවා අනිවාර්යෙන් ඒක රිසල්ට්ස් තියෙයි. මොකද මට එහෙම තිබුණා. ඉතින් මං හිතන්නේ give up කරන්න එපා. දවසක් white noise දාලා බබා රියැක්ට් කරේ නැත්නම් එතනින්ම අත්හැරලා දානවා ඔයගොල්ලෝ. ඉතින් ඒක කරන්න එපා. දවස් ටිකක් කීපයක් කරලා බලන්න. ඔයගලන්ට තේරෙයි බබා කොහොමද රියැක්ට් කරන්නේ කියලා සහ සෙටල් වෙන්නේ කියලා. ඉතින් ප්‍රෙග්නන්ට් වෙලා ඉන්න කෙනෙක් ඉන්නවා නම් මේ ටිප් එක මතක තියාගන්න. බබාවම කරන්න. ප්‍රෙග්නන්ට් වෙන්න තාම ප්ලෑන් කරන කෙනෙක් ඉන්නවා නම්
මේක මතක තියාගෙන එතකොට හිත යා මේ දේ තමයි මම කරන්න ඕනේ කියලා. ඉතින් ඒ වගේම තමයි ප්‍රෙග්නන්ට් කෙනෙක් ඉන්නවා නම් මම නිරෝගී දරු සම්පතක් හැමදාම කියනවා වගේ ඔය හැමෝටම ප්‍රාර්ථනා කරනවා ලස්සන හදවතක් තියාගෙන සතුටින් හැමෝත් එකම ආදරෙන් ඉන්න. එතකොට බපාටත් ඒක හොඳයි. ඒ වගේම ඔයත් ලස්සනට ඉඳී බබත් ලස්සනට ඉඳී. ඉතින් මේ වගේ තවත් දේවල් බලන්න මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. like එකක් දාන්න, comments වලින් කියන්න මොනවාද මම තව කරන්න ඕනි videos කියලා. මගේ lifestyle එක මගේ කොහොමද මම pregnancy එකේදී දේවල් කරගත්තේ කියලා ඔයගොල්ලොත් එක්ක share කරගන්න මම දිගටම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් මේ වගේ හම්බෙමු. මම ගිහින් එන්නම්.